නිදුක් නිරෝගී දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායිස් YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන එන්නේ නොමිලේ ඔයාලට ගෙදරදී හදාගන්න පුළුවන් ඉතාම පෝෂ්‍යදායක ආහාරයක් ගැන. මුලින්ම මේ වගේ බෝල් එකකට වතුර කෝප්ප දෙකක් දාලා ලුණු තේ හැඳි එකක් දාලා හොඳට දිය කරගන්නවා. ඊළඟට මම ගත්ත කෙසෙල් මුව එකේ වටේට තියෙන මෝරපු හරිය ගලවලා අයින් කරලා දානවා. ඊළඟට කෙසෙල් මුව එක මේ විදිහට හීනියට ලියා ගන්න ඕනේ. ලියා ගන්න එක අපි ලුණු වතුරට දා ගන්න ඕනේ නැත්නම් කහට පිපෙනවා. කෙසෙල් මුවේ ලියාගෙන ඉවරයි. ඉතින් මේ ලුණු වතුරේ තියෙන කෙසෙල් මුව ටික මිරිකලා මම වෙනමම භාජනයකට දා ගන්නවා. ඔයාලට කොච්චි හරි අමු මිරිස් හරි කරල් දෙකක් විතර හීනියට ලියලා ගන්න පුළුවන්. තක්කලි ගෙඩියක් දිගට යත්තට මම හීනියට ලියලා අරගෙන තියෙනවා. ඒ වගේම රතු ලුණු ටිකකුත් මම ලියලා අරගෙන තියෙනවා. ඒ වගේම අපිට දෙහි ඕන වෙනවා. දෙහි බෑයක් අරගන්න. තාච්චිය රත් වෙනකොට මම ඒකට පොල් තෙල් ටිකක් දා ගන්නවා. ඉතින් තෙල් ටික රත් වුණාට පස්සේ තමයි මම කෙසෙල් මුව දාලා ටික ටික බැදගන්නේ. මෙන්න මේ වගේ රන්වන් පාටට කෙසෙල් මුව ටික බැදෙනකොට ඔයාලා ලිපෙන් බා ගන්න. ඉතින් කෙසෙල් මුව කෑලි ටික ඔයාලා පිච්චෙන්න දෙන්නේ නැතුව මෙන්න මේ වගේ ගානට බැද ගන්න ඕනේ. අනිත් කෙසෙල් මුව ටිකත් මම මේ විදිහටම දාලා බැද ගන්නවා. දැන් මම දෙහි බෑයත් මේකට මිරිකනවා. ඊළඟට මම අර කෙසෙල් මුව ටිකත් මේකටම දාලා හොඳට අන්නනවා. ඉතින් රස අනුව ලුණු එකතු කරගන්නත් ඕනේ. කෙසෙල් මුව කපලා අපි දැම්මේ ලුණු වතුර නිසා ඔයාලා අන්තිමටම ලුණු බලලා ලුණු එකතු කරගන්න. ලුණු මදි නම් විතරක් එකතු කරගන්න. උණුවෙන් බත් කන්න මේකෙන් මේස හැන්දක් දාගත්තත් හොඳටම ඇති. ඉතින් ඔයාලගේ ගෙදර මහත්තයා තාත්තා හැම ගොඩාක් කැමති වෙනවා මේ කෑම එකට. අනිවාර්යෙන්ම හදලා දෙන්න. මම හිතනවා වීඩියෝ එකට කැමති වුණා කියලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඔයාලා හැමෝටම දීර්ඝායුෂ වේවා.